दियामि। अयं वदन्ताति द्वे සියලු දෙනාම එක්ව වෙලා ඉන්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු විදියට මේ පිළිතුරු අපෙන් කරන යුතුයකම. පින්කමේ අරමුණ තමයි මම එළියලා තියෙන විදියටම කියන්නේ භාර්යාව සහ දූ දරුවන් විසින් දැන් අවුරුදු 1කමාරකට එහාදී මිය ගිය එල්.ඒ.වී. පුණ්‍යදාස මහතාට පින් අනුමෝදන් කිරීම, रोहिणी सेनेरत्न भार्याव चारिका रोशिनी दुव लसंत राजपक्ष बैन नालगेरंद पुता तरिंदु विजयमान ले अध्यापने हजारण धनुलि राजपक्ष दियनीय सह धनुल राजपक्ष පුතුණුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියන අරමුණක් තියෙනවා. කෙසේ හෝ වේවා මේ පින්වතුන් එක්කහු වෙලා මේ පුණ්‍ය භූමිය තුල ඔය බලාපොරොත්තු වෙන්නේ මේ සිද්ධ කරන්න බලාගෙන ඉන්නේ
මනුස්සයෙක් විදිහට මේ ලෝකෙ උත්පත්තිය ලැබුවාම සිද්ධ කරන්න පුළුවන් මහා විශිෂ්ට පින්කමක් කරන්න. මොකද්ද පින්නතුනි මේ බණහනේ තියෙන විශිෂ්ටත්වය? පින්නතුනි මේ පන්සලේ බණක් තිබිලා යන එකයි බණ අහන්න හිතන එකයි කියන්නේ දෙකක්. පන්සලේ බණට යනවා වගේ නෙමෙයි බණ අහන්න හිතිලා යනවා. මම දන්නවා මේ ඇවිල්ලා ඉන්න තරුණ මහත්තුරු ගොඩක් ඇවිල්ලා ඉන්න බණ අහන්න හිතිලා. හිතෙච්ච උදවිය. මොකද එහෙම හිතෙන්නේ පින්නතුනි සංසාරේ සිද්ධ කරපු කරන මහා පුදුම විදිහේ කුසල විපාක දීලා. පින්නතුන් පුදුම විදිහට පින් කරලා අකුසල් ගෙවාගෙන යන අතරමඟ සංසාරේ පූර්වයේ කරපු පින්වල ලැබුණු ඉන්ද්‍රියන්ගෙන් ප්‍රයෝජනයක් අරගෙන අර සියලු බුදුවරුන්ගේ අනුශාසනාව මොකක්ද? කියන සබ්බ පාපස්සාදන ආලේ මම සියලු අකුසල නොකළ යුතුයි. එහෙමයි. ඔබ කරන්න පුළුවන් මොනවාද? කවුරු වෙලා ඉන්නවා? මිනිස්සු වෙලා ඉන්නවා විතරයි. කුසලස්ස උපසම්පදා. සියලු කුසල් වර්ධනය කළ යුතුයි. සියලු කුසල් වර්ධනය කළ යුතුයි. දැන් බලන්න ඔය දෙකම කරන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? දැන් අපි ඒකද කරන්නේ? කුසල් වර්ධනය කරලා අකුසල් කරගන්නවා. කරන්නේ මොකක්ද? ඔය කුසලයක් ඉස්මතු වෙලා විපාක දෙන්නේ මොකටද? අකුසල් යටපත් කරලා අර නෝබන් කුසල් ටික ඉස්මතු කරලා සතුන්ට ඔය chance එක හම්බෙන්නේ. ඒක අපිට හොදටම තියෙනවා. අර රාජගිරි තියෙනවානේ අර වික්ටෝරියා එක. පාර්ලිමේන්තු මහපැත්තේ එනකොට තියෙනවා වංගත්. අබ්බගල් නිවාසය. මම ගිහිල්ලා දැන් බෞද්ධයක් වුණා. මම යනකොට බින්දුතුනේ ඒ වෙනද එල්පිටි දේශනාවට එතනින් හතරට විතර එල්පිටි පන්සලේ හාමුදුරුවෝ කතා කරලා මම කියනවා දැන් කොහෙද මෙහි තෙරපෙනවලු මිනිස්සු. මම රාජගිරි එල්පිටි තෙරපෙනවා. මම එතකොට දැක්කේ අබ්බගල් නිවාසයට. අරෝද කුරුවලට දාලා මේ එළිය දාලා තියෙනවා. පිටුතුනේ කණ්ඩ බැරි මිනිස්සු නැති බත් එක තලපේ වගේ හදලා අර වතුරට වගේ කටන හොයලා බෙල්ල දෙන්නේ පුටුවෙන් පල්ලහැට. මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි අරුනේ. අපිට මොකක්ද මේ ලැබිලා තියෙන්නේ? මිනිස්සු වෙලා උපදින්නේ පින්නතුනේ පාරමිතා පුරන්න. මිනිස්සු වෙලා උපදින්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න යන ගමන පිළිවෙලක් කරගන්න. අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. ඔය ලැබිලා තියෙන අතපය නිස්කාරණේ නාස්ති නම් කරන්න එපා. එළියට දාන හැම වචනයකටම කවදා හරි වග කියන්නේ. ඔය
යනකොට මිනිස්සු කියනවා නේද? ඔය කියන්නේ දෝට ඔහම වෙලා මදි කියලා. මේ බෙදලා නැත්නම් මගේ බොහෝ බෙදලා කියනවා. කාට හරි පවුලේ කාට හරි මොකක් හරි වුණා අපි පවුලේ ළමයි විභාගේ ෆේල් කියලා. වෙනදා ඕරෝට කියනවා මම හිතුවා අපේ ෆේල් වෙයි කියලා. මිනිස්සුන්ගේ හිත හරි විසයි වෙනවා. මිනිස්සුන්ගේ හිතවල ආශිර්වාදය හරි අඩුයි. නිරන්තරයෙන් බලන්න යන එක අවමානයට ලක් කරන්න. මිනිස්සු හරි කැමති කාට හරි වරදිනකොට අර අප්පුඩි ගහලා කියන්නේ තිරතරාම් පැත්තේම නැතුව බොහෝ පන්සල් වල තියෙනවා. මෙහෙම නැත්නම් මෙහෙම හොඳ ඔය මොකක් හරි දැන් මෙච්චර අපි ලොකහාරෝ කියනවා නේද? මේවා බබලන්නේ කවුරු හින්දාද? කවුරු හින්දාද? නිගමන කියලා තියෙන ලොකහාරෝ හින්දා කියලා. මම නිගමන මේවා මේ දිලිසෙන් බල්බැලවලින්ම නෙමෙයි. පොඩි හාමුදුරුවෝ නඩත්තු කරගෙන මහාන කරගෙන අපි ගෙන්නලා මේ ලොකු හාමුදුරුවන්ට බණ කියවන්නේ. මේ පිළිගන්න පුදුම බණ කැටියක් තියෙන්නේ මේ. ඔව් පස්සෙන් දානකම් තියෙනවා මොනවා. මොකටද? කවුරු වෙනවද මේ කරවන්නේ? මේ දවස් 10 15 කොහෙවත් යන්නවත් පුළුවන්ද පාසලට? ඔය කිසි අගයක් නැහැ මිනිස්සු. අම්මා ජාතියකට ගුණයක් පණයක් කියන්නේ මිනිස්සු. අකරිය ආරංචි වෙනවා පාසලේ. කොහොමද මේ වගාණි කියන හැටි කියලා. අයිතිදියක් නෙමෙයි කියන්නේ. වගිනි තියනවා පිළිවෙත මේ පැත්තේ එහෙම නැතුවදී හදන පදකොඩ කියන ගතු දට පුරුදුලේ ඔය ලෝහාර මොනයිද දන්නේ මම මේක කියනවා මොකක් හරි දැන් අපි හිතමු මේ දහම් පාසලේ අල්ලනවා නේද ශික්ෂණායකවරු පොරේ නැත්නම් නේද ඒක නිකම් පිටතනේ ඒ වලේද දැන් දහම් පාසලේ වෙලා යන්නේ වල බෙහෙත් ගන්නවා ඩොලිලි කියලා බැරි වෙලා ඔය දහම් පාසල් ගුරුවරයෙක් ස්වේච්ඡාවෙන් මේවා කරන්නේ ගුරුවරට කියනවා එවුන් ඕනේ උදාගන්න. කාටද කියන්නේ? ගුරුවරු මේ පන්සල් හතර හීමාව ඇතුලේ වෙන්න ඕන මොනවද කියලා ඔයත් දන්නවා. මේකේ කරන්න ඕන මොනවද? අර පැත්තේ බෝධිනාථ ජීවමාන වැඩේ අපත්තව බලන්නේ. ධාතු මන්දිරේ බුද්ධ මන්දිරේ චෛත්‍ය මළුව තියෙනවා. නිකන් හදවතට තට්ටුවක් දාලා බලන්න. කවදාවත් අන්තිමට වෙලා චෛත්‍ය වල්පල යලි. දරුවෝ කියලා. ශාසනය වෙනුවෙන් මොකද්ද කෙරුවේ? හඳුර වෙනුවෙන් නෙමෙයි හඳුර. ශාසනය වෙනුවෙන් ජීවිතේ හැම තප්පරයක්ම පුරුදු වෙන්න. පන්සල් තියෙන්න වෙනුතුනේ. සනසීමට නිවීමට මිසක් කල් ඔයත් ඔහෙල්ලනේ යෝරට නෙවෙයි. මේ කටින් මම නිදන් මේ තියෙනවානේ කටින්ට පොරේ 2045ටවත් බාර දීලා නැත්නම්
බැරි වෙලාවත් දැන් ලොකුහාරු කියන්න ඕන කාට හරි ලබන අවුරුද්ද තියෙන මනුස්සයාට එන්න කියලා. අනේ යට දෙන්න වෙන වෙනකට දෙන්න වෙන කියලා. මොනවගේ මට්ටම් කියලා සාරා මුදාවේ. වෙඩි දෙනවා දුරට. කටින දෙන්න අපිට. ඔතෙන් තියෙන තම්බල කන්න කියලා. මොකද වෙනතුනේ මිනිස්සු මේ ශාසනයත් එක්ක කරන ගනුදෙනුව කරන්නේ හරි විදියට නෙමෙයි. මිනිස්සු හරි වැරදිද තැනකින් මේ ශාසනික සම්බන්ධතා නඩත්තු. ඒකේ උඩින්ම තියෙන එකක් තමයි ඊර්ෂ්‍යාව කියලා කියන්නේ. පැහැදිලිද? ඔය කියනවනේ පන්සල් වලට හම්බ වෙනවා කියලා. බොහෝ පන්සල් වල දායකයෝ ඉන්නවා වෙලාවත් ගන්න ආපුවම මෙව ගානේ දීකර. ඒ කියන්නේ අසාර ධර්ම කියලා જાතියක් නැහැ. ඔයා මෙහෙම යන්නේ නැහැ. ඔය දවල්වල හාමුදුරුවෝ ශාසනික ගනුදෙනුව කරනකොට එකටම පුරුදු වෙන්න. මොකක්ද? භික්ෂුන් වහන්සේලා අතේ දුරින් තියාගන්න. තේරුණා කියන්නේ. මේක නම් ඉන්දියානු කියවන. මට කිව්වේ මම දිල්ලි විශ්වවිද්‍යාලේ යනකොට දැන් පංජාබ් වල කොල්ලෙක් හිටියා. මම ඒ තරණයට ගිහිනවා අංකිත වෙලා ඉඳ ගන්න. ඔයා පූජකේ. ඔයාලා වෙනම ඉන්න ඕනේ අපි වෙනම ඉන්න ඕනේ. ඔයාලට ඔයාගේ අවශ්‍යතාවය කියන්නේ අපි යාළුවෝ වෙලා හරියන්නේ. පැහැදිලිද මං කියන්නේ? හාමුදුරුවෝ ගිහියෝ අතර ගැප් එකක් තියෙනවා. ඕන වැඩිපුරම තට්ටුව දාන්න ඈතින් ඉන්න මිනිස්සු ළඟින් ඉන්න මිනිස්සු. අතනට දෙවෙන්න මගේද? වැඩිපුර මිනිස්සු ලං වෙනකොට ලං වෙලා ඉන්නකොට කවදා හරි මිනිස්සුන්ට ඔය ඉතින් කවුරුත් හොඳට ඉන්නකම් විතරයි. හොඳට ඉන්නකම් කවුරුත් හොඳයි. මිනිස්සු කියන උදවිය කාලයක් තිස්සේ කරපු හොඳ හරි ඉක්මනින් අමතක කරන එක වැරදි වචනයක්. ඒ නිසා ශාසනික සම්බන්ධතා නඩත්තු කරන්න හරි පරිස්සමට වෙන්න. අරුදාඳුරේ ගන්නේ ඉදියාමුදුරේ සර්ප පැටියයි ගිනි පෙල්ලයි පත පැටියයි ඒ වගේ වෙනසක් තියෙනවා. ලෝකුඩ ભેදයක් නැහැ. ඒ නිසා මේ දේශනාවට මුලින් කියන්නේ ශාසනික සම්බන්ධතාවයේ නිසිලස නඩත්තු කරන්න. ශාසනික සම්බන්ධතාවය කියන්නේ හාමුදුරුවෝගේ වගතුක හොයන එක එහෙම නෙමෙයි හොඳ. දැන් නෝගාන කැරකිලා ගිහිල්ලා ඇවිල්ලා තියෙනවා කිරිපිටි ගොඩ ගහනලු ආයි. ඉතින් ඇවිල්ලා කියනවා මිනිස්සු මගේ කාන්දරේ ගහලා තියෙන පොල් ගහන්නේ. ඒක නෙමෙයි කියන්නේ. කිරිපිටි ගොඩ ගහලා. මිනිස්සු කොයි වෙලේ හරි කුඹුරන පන්සල් වලට හම් වෙනවා දැකලා. උත්තමයි දිශාවන්නේදී. කාටද හම්බෙන්නේ? කාටද ලැබෙන්නේ? මේ එකක්වත් සෝනරතනාවරන්ට අපේ ලොකුහාමුදුරුවන්ට හම්බෙන්නේ නෙවෙයි. මේ ශාසනයට හම්බ වෙන දේවල් වෙනතුනේ. මේවා මෙහෙම ඉදි වෙන්නේ කවුරු වෙනුවෙන්ද? සම්බුද්ධ ශාසනයේ චිරස්ථානය වෙනුවෙන්. හාමුදුරුවෝ අද ඉන්නවා උන්වහන්සේලා හෙට නැති වෙයි. හැබැයි කවුරු කවදා හරි ආපුහම අනිත් අය නම් යාළුවෝ වැඩයයි. මේ එකක්වත් ලොකුහාමුදුරුවෝගේ පුද්ගලික බුදද?
කොහොමද සර් මේ කවුරුහරි යන්න ඕන කිව්වොත් ඒක ඕවක් නෑ මිනිස්සු කියලා කියන්නේ මන්දිනාථයකම බෙල්ලවලික જાතිය. ඒ නිසා සාසනික සම්බන්ධතාවය හාඳුරුවන මොහොතකට නෙමෙයි අපිට හොඳ විදියට කරන්න. පන්සල ඇසුරු කරන්න අපි නෙමෙයි හාඳුරුව සතුටු කරන්න පන්සල ඇසුරු කරන්න එපා. පාංශකූල පිරිමහා ගන්න පන්සල ඇසුරු කරන්න එපා. ඔය කීයේ පොදු පුජානම් මන හොරගන්න පන්සල ඇසුරු කරන්න එපා. වෙනදනේ පන්සල නෙමෙයි. පන්සල එක ධර්මය අවබෝධ කරගන්න. දැන් මොන්නේ සිල් ගන්නවා. ඒ වගේ පන්සල් එන එකේ ප්‍රතිඵලය වෙනදනේ ගෙදර නිවිලා තියෙන්න ඕනේ. එකක් අහන්න මේ පැත්තෙන් නිවෙනවද? ඔය මට ඉතිගිලා ආදවගේ විශ්වාසයි මම මේවා කිව්වට ඇත්ත හැදෙන්නේ නැහැ. මොකද මේ ජීවිතය පළවෙනි බණ ඔය කවදාවත් අන්තිමේට ගෙදර කුණුහරුපයක් කිව්වේ. නිකම්ම ඉන්න ගමනේ කල්පනා කරන්න බලන්න. එන්නලා කියන්නේ මේ අම්මලාට කවත් අන්තිමේට සෙනෙහබර ස්වාමීන් අපුහාරයෙන් බැන්නේ. මේක බයිනවද නැහැ. මේ වෙනකොට කීපාරක් දේශී කියලා ගන්න මාලා තියෙනවා. මොකද රූස් ගන්න බයිනත් නෙබත්. ඇතියට තනි ගාලා වැඩිපුරම මේ අම්මලාට බැන්නනම් බැන්නේ කවුද? අපාරයන් මිනිස්සු බයිනවා. අල්ලපු ගාල මිනිස්සු බයිනවා. කවුද බයින්නේ? අසාද ස්වාමීන් වහන්සේ. තමයි මේ බැදලේ නැතුව ඉන්නේ ඒකයි. දැන් මේ තාත්තලා කල්පනා කරන්න ඕනේ. හිතගෙන ඉන්න තාත්තලා මට මේක ළමයින්ගේ මහාන වේදනා. මේකට ළමයි තාත්තෝ කියලා කතා කරනවද නැහැ? අම්මට තාත්තා නැද්ද? දැන් ළමයි තාත්තලා අම්මලා කල්පනා කරන්න ඕනේ මගේ දරුවා මට කොහොමද ආමන්ත්‍රණය කරන්නේ? අපූර්වට සමහර පැටව කියනවා. මේක ළමයි පොන්න මොනවද නැහැ? වීඩියෝ එක දැක්කද ඊයේට කොල්ලේ පොලිසියට ගෙනාවා. වෙනදට රාය පාන්දර 3-4 වෙනකම් කොල්ල මොකද කරන්නේ? ගේම් ගන්න. ඔය ලෝණු කපනවා යකඩ කරනවා. අවදා උදේ නැගිටිනවද? 10-11 වෙනකම් බුද්ධි ගන්නවා. දෙවි ගෝපයක් හොදනවා. දැන් මේ බණහන්න ඇවිල්ලා ඉන්න තරුණ මහත්තුන් මේක කල්පනා කරන්න ඕනේ. බුද්ධිය ගන්න හොට්ටෝරේවත් හොදන කොල්ලෝ යන්නේ. බෙසීම කාමරයක් අතුගා ගන්න මොන පෞරුෂයක්ද වෙනද? මොන අභිමානයක්? තාත්තලා කල්පනා කරන්න. මම මේ වෙනකොට කී ගමනක් බිරිඳට කුණාරටම දාලා දෙනවා. එහෙම කල්පනා කරන ගමන් මේක අදිලා ලබන කවුරුලා උපදීද කියලා. මේ වෙනකොට කී පාරක් කඩි ගන්නවා ගෙන්දන්න ගහන්නේ. ගහලා දෙනවා. නිකන් කල්පනා කරන්න ඕන. බණහනවා. මොකද මේ හැම එකක්ම කරන්න කිව්වා තනම් මේ කාරණා කියනවා. ලංකාවේ එන්න වැඩි වෙන්න පෞල් ප්‍රශ්න වෙනද? බිරිඳ ස්වාමියාට ගරු කරන්නේ නැහැ. ස්වාමියා බිරිඳට ගරු කරන්නේ නැහැ.
දරුවන්ට පේන්නේ මහා අපායක් ගෙදර පේන්නේ. අම්මා තාත්තගේ පැත්තට බයින, තාත්තා අම්මගේ පැත්තට බයින. තාත්තලා කල්පනා කරන්නේ මම කී පාරක් මගේ දරුවෝ ඉස්සරහ කුණාටු කියලා දෙනවා කියලා. ලැජ්ජා නැතිකම. තාත්තා කෙනෙක් වුණා. අම්මා තාත්තා වුණාම දරුවෝ හදනකොට හොඳ වගකීමක් තියෙන්න ඕනේ. අම්මගේ තාත්තගේ යුතුයකම තමයි අපි දෙන්නගේ කටින් දරුවන්ට එක ගමනක්වත් ඕ කියලා කියවෙන්න හොඳ නැහැ. ගෙවල් වල කොච්චර කියනවද? ඔය කියන්නේ තොපින් තමයි මෙතනම කියන. අපූර්වට කියනවනේ තොපිට කෙරුවා වෙන්නේ කියලා. කියන තොපිට සබරේ නේ බෙදල් කියන්නේ නැත්නම් මම බොහෝ බෙදල් දෙනවා කියනවා. තාත්තෝ කියනවා හැර වෙන වචන නැද්ද ගෙවල්. අටවල් ලැබියොත් වෙනත් වචනේ හරි වැදගත් මොකේද? මිනිස්සුන්ගේ නිවන් දකින්න. වචනේ හරි වැදගත්. ජීවිත නඩත්තුවෙන්න. මොකද ඔය වෛරය කියන එක, ක්‍රෝධය කියන එක ඇති වෙන්නේ නඩත්තු වෙන්නේ පවතින්නේ වචනත් එක්ක. මේ දුවන්නේ වචන උඩ. එනිසා මම බොහොම කරුණාවෙන් දේශනා කරනවා හෙට ඉඳන් ගෙවල් වල කට පරිස්සම් කරගෙන ඉන්න. පොඩි යෝජනාවක් කරන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට ගෙවල් වල තෝ කියලාවත් කියන්න බෑ. පුළුවන්ද? හෙට ඉඳන් මම එහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මිනිස්සුන්ට කේන්ති යන්නේ තෝ කියලා බයිනකොට ඔයා කියලා බයිනකොට. කොහොමද යන ගමන් බලන්න. කාටද බයින්නෝ තෝ කියලා. බැලේ කේන්ති යන්නේ මොන වචන දෙකද කියලා. තුම තෝ කියන එක නොකිය හිටියනම් මොකද වෙන්නේ? මොකක් කරනවද කියන්නේ තොට ඕන දෙයක් කරගන්න කියලා. කඩගම තියෙන කරවල වල කට පරිස්සම් කරගන්න. එකට එක කියන එක නවත්තන්න. වෛරය ඇති වෙන්නේ මොනවාද? එන්නතේ වාචාය සමරෝසාදු. වචනේ සම්වරකම් තියෙන්න ඕනේ. එනිසා හෙට ඉඳන් කිසි කෙනෙකුට කුමාරයෙක්වත් කියන්න එපා. හෙට ඉඳන් කිසි කෙනෙකුට දෙස්දෙවල් කියන්න එපා. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ සමහරව ඉන්නවනේ ජන්මගතයෙන් වෙනවන්නේ. ජීවිතයට කටකින් හොදක් කියන්නේ නැහැ. කියන්නේ මොනවාද? මිනිස්සුන්ගේ වැරදි. මිනිස්සු හරි කෝකයි හරියට අගමැති මොකේද? අනේකගේ හොඳ කියන්න. අනේකගේ ගුණ කියන්න. දැන් මම සුමරතන පඬිතුමාගෙන් අහුවා. මොකද පන්සල් වෙලා ඉන්නේ කියලා. පන්සලේම නේ. ඒ කවකිරීම වෙන්නද? මොකද ඉගෙන ගියාම තඩක්කර භාත්‍ර යවුවනේ නේ. පන්සල් වෙලා ඉන්නේ. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කරන කැපකිරීම. රසන්නද? රටට ප්‍රයාගන්න වෙනුවද? ඕන තරම් වෙනද? වික්ෂුන් වහන්සේලාට ලෝකයක් බලාගෙන ඉන්න. මට ඕන මැසේජ් 4ක් දාන්න වෙයි.
රටවල් 4කින් ටිකට 4ක් එනවා. මේක උඩදාලා බලමු කොහෙන්ද එන්නේ කියලා ඉස්සලා. මොකක්ද භික්ෂුන් වහන්සේලාගේ කැපකිරීම? සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය විතරයි වෙනදුනේ. භික්ෂුන් වහන්සේලා නියෝජනය කරන්නේ මොකක්ද? එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි. දැන් මිනිස්සු බණහන් දෙන්න කත්නෝරුවේ සිලදම් ධර්මයට තියෙන කැමැත්ත. ධර්මයේ විනාශය. එනිසා මිනිස්සුන්ගේ සිත් සතන් පරිස්සම් කරන්න හාමුදුරු හරියට වීර්යවන්ත වෙන්න ඕනේ. අපි දිස්ස කෙලින්න ගත්තොත් මිනිස් ධර්මයට යොමු කරවන්න පුළුවන්. අතන පැහැදිලිද නැහැ මම මේකේ. මිනිස්සු සීල සම්පන්න භාවයෙන් තියන්න ඕනේ වෙනවා. මිනිස්සුන්ට ධර්මයට යොමු කරවන්න නම් පිළිදීමට සුදුස්සෙක් වෙලා ඉන්න ඕනේ. ඒවා සකස් කරන එක නඩත්තු කරන එක ඉතර පහසු වැඩ නෙමෙයි. නමුත් එන අපවාද ගැරලෝ මම දැක්ක කොහේද අද පෝස්ට් එකක් තියෙනවා සිරිදම් මේ අමාරුතාවය කියලා. දකින්නත් ඇති මම ඒක. ඔයනවා නේද? කොච්චර බයිනවද අපිට? මොකේද? කොච්චර අපවාද නගනවා. සියල්ල ඉවසගෙන දරාගෙන මොකද මෙයාම තැන් වල යන්නේ? වෛද්‍යවරුන්ට කියලා දෙන්නේ විනාඩි 45කට වඩා කතා කරන්න එපා. නවත්තන්න කියලා දෙන්නේ බණ කියන එක. මොකක් වෙනවද? මොනවා ලැබෙනවද? නේද මම තාම බලන්න උතර සල්ලි හම්බෙන්නේ නැති කියලා. මිනිස්සු බලන්නේ ඕවා. දැන් ඔය පහුගිය දවස්වල අපේ දායකයෙක් මට මේ වෙනකොට වාහන 2-3ක් මහත් ඔව දන්නවනේ පොරනවා. ඒ වගේ යනකොට අහන ආන් එක කරන්නේ. මිනිස්සු දෙන්නේ වගේ මිනිස්සු කටින් පව් පුරව ගන්නවා වෙනතුනේ. ශාසනික දේවල් බලලා කවදාවත් හූල්ලන්න එපා. මොකද මාර්ගදේශනා කරගෙන හිටියේ ජීවිතේ පුරුදු වෙනවා හරි හොඳ ගියත් පන්සලේ හොඳ රෝගී වටනවා නේ. ගෙදර හොඳ ගියත් අම්මලා කියනවානේ ආම්තුරුනේ කොල්ලා එපා කියන එකමයි කරන්නේ කියලා. අර මේ පැත්තේ මද්ද්‍රව්‍ය ප්‍රශ්න තියෙනවද නැහැ? මද්ද්‍රව්‍ය කියන්නේ මොනවාද? කුළු ගන්න ඒවට විවිධ දේවල් තියෙනවා. මම තරුණ මහත්තුරුන්ට කියන්නේ බොහොම කරුණාවෙන් දේශනා කරන ගෙවල් වල නැතරම නැතිලාදී ප්‍රශ්න ආරවල නැතිලාදී මොනවායින්ද මන්ත්‍රවල පැතිවල පැල් බැඳගෙන තියෙනවනේ මේවා. මේ කොල්ලෝක සාක් වල දැන් බැලුවක් කැලලක් වහන්න තියෙනවා. මේ පුදුම විදියට මේ ඉස්කෝලේ 7 යටේ පැටවුගේ සාක් වල තඩ දුම්ගල පළුනේ. කනවාදී හිතන්නවත් බැහැ අපිට. මරනවා වමනේ ගිහලා පොඩියෝ දැවන්ත විනාශය. පොඩියෝගේ සාක්කුල පෙතිකාට මම සප්පුරුෂ දරුවන්ට ගියා. මොකක් කරුණාව කවුද? කවුරුත් තරුණකම බොහොම පුංචි කාලයයි තියෙන්නේ. ජීවිතේ වැරදෙච්ච හැම තරුණයෙකුටම වැරදුනේ ඇයි? ඇසුරෙන්ද
මිනිස්සුන්ට වැරදුනේ යාළුවෝ හින්දා. අපිට හරි ගියයි ඒත් යාළුවෝ හින්දා. මතක තියාගන්න. අපායට යන්නත් දිව්‍ය ලෝකයට යන්නත් ඇසුර හරි වැදගත් වෙන්න ඕනේ. අම්මා තාත්තා වගේ කල්යාණ මිත්‍රයෝ ඉන්න ඕනේ. එන්දා කොරමානෝ විනා වැඩ නවත්තලා ජීවිත අනේකගේ හිත රිදවන එක නවත්තන්න. මිනිස්සුලා ඉදදුනාම ගුරුදුලේ ඔය අනේක පෙළන්න එපා. අනේක රවුමන් කරන්න එපා. අනේකට නින්දා කරන්න එපා. කොච්චර දේවල් වෙනවද මේකම් දේවල් වල. පවුල් වල කාට හරි වැඩිපුර තියෙනවා නම් නැති මිනිස්සු පෙළනවා කරන්නේ. නැති වුණාට කමක් නැහැ. කතාකම් තියාගන්න එපා. ඔගාතු කියන්නේ ඔකේ නම් කියන්නේ පදාන්නේ වගේ නිදියන්නේ. වෙනතර නැති තියාගන්න එපා. විශ්වාසය නැත්තරම් නැති කරලා මැරෙන්න කලින් වෙනදෙන මේවා නැති කරලා මැරෙන්න කියලා කියන්නේ. තිරිසන් ලෝකයේ අපි ඉපදුනාම හොරගන්න. දැන් අර දැක්කද? දෙහිපෙළදාර පොඩි එකා බෙල්ල කපලා මාරලා තිබ්බේ. කවුද බෙල්ල කපලා තිබ්බේ? දැක්කද? දැන් අද නඩුවච්චි පුතා අම්මට කොටලා හොරගෙන. පුතා බොළුයි. අම්ම හැමදාම කොල්ලා වඩාගෙන යන්නේ නාමන්න විඳගා. බොණ්ඩ යන්න දුන්නේ නැහැ කියලා කෙටුවා අපට පොරේ. නඩුව කොටලා. මොනවද උඩට එන්නේ? ඒ කියනවානේ තෝ කනවා කියන්නේ කියලා. මිනිස්සු පොඩි කොල්ලෝ කියන කපනවා. මේ මොන හරි ජරා කියලා පොඩි මොකද කියන්නේ? අවුරුදු 16 කට මේ තෝ කපනවා කන්දේට හිටම මේ කියන්නේ. යහුත් ඒ දෙක යනවා බාංගාගේ කතාවකට කන්නේ. අල්ලලා බ්‍රේක් දෙවත්තේ. පොඩි කොල්ලෝ තා කොළ බීජදී කටවල මොනක්ද වෛරය ක්‍රෝධය පුදුම තරහක් තියෙන විදිහට පුදුම කේන්තියක් දෙන්න. ඒකින්ද හොඳට කල්පනා කරගන්න. පාවට ගියාට කියවන්නේ නැහැ. තමන්ගේ ලේමසින් ජාතක කරපු දරුවගේ බෙල්ල කපලා වරන්. දැක්කද කපලා තිබ්බ බිය. වෙනදා කැමරේවා නෙමෙයි. ඊ පාරක් කොරන්න ඇද්ද බෙල්ලට. මොන වෛරයක් තියෙනද? සමහරු කියනවානේ තොපි මරාගෙන මැරෙනවා කියලා. පේනවනේ අන්තිම වෙන විදිහ. අලුත උපන් දරුවා ලේ හත්ත පිටි ටොයිලට් පෝච්චි වල වෙල් ගාන නියරවල් ගාන කැලෑවල් වලට විසික් කළා හම්බෙලා දෙනවා. මොනවාද මේ පිළිම? එන්නතුනේ අපි අර වෛර පිළිමාන කතන්දර බෞද්ධ සාහිත්‍යය අහලා තිබ්බට නැස්මන පිළිම වෙන්න ඕන තරම් වෙනවා. එනිසා මතක තියාගන්න. ඔය මරණ කලින් වෛරය නවත්තන්න. අවසානයව විඳවන්න උනහම සමහරු කියනවා අම්මලා දිහා බලලා. සමහර දෙමව්පියෝ කියන දරුවෝ තොපින සංසාරේ හතුරුද කියලා කියන්නේ. ඒ කොල්ල කුඩු ගන්නවා.
ගැන ළමයි බැලලා ගිහින් කවුද දුක් විඳින්නේ? අම්මයි තාත්තයි. දැකලා නිට්ටුයි. තාත්තා ඔළුව පෙන්නලා කියන ඔළුවේ ගැට ගැටළු ඇයි? පුතා තාත්තයි ඔළුවෙන් අල්ලන්න ඔළුව බිම යනවා. එකම හොල්ලා වවුනේ. කුඩු ගන්නවා. එනිසා ඔළුව ගේන්නේ උන්ගේ විහුණනේ උන්ගේ තාරක බීජ වලට එක්ක යනවා. ඇයි මොකක්ද අපේ නැති වෙන්නේ? සංස්කෘතිය ඉවරයි. ජීවිතය ඉවරයි. අනාගත ලෝකයේ අභියෝග ජය ගන්න ඉන්න තරුණයෝ ඉවරයි. මේවා කතා කරනකොට තරුණයෝ තේරුම් ගන්න. එතකොට අපිට තර්ජන වැඩි. එතකොට ගර්ජන වැඩි. එතකොට මඩ ගන්න. ප්‍රතිරූප විනාශ කරනවා. ඒ වගේම නෑ. මේ තරුණ මහතුරුන්ට ලොකු ගුණා සෑම සියලු දෙනාට ඔල්ලෝනත් ඕන එකක් මේ කසාදෙන් ළමයි ඉන්න තාත්තා කණ්ඩ බිත්තරයක් ගෙදරට ගේන්න මස් කිලෝ එකක්වත් ගේන්නේ මේ කාගේ හරි පස්සේ ගිහලා මොකක් හරි එකක් කරලා මොනවාද පින්නතුන ජීවිතවල ඇති තේරුම කටට රහට ගෑනු දරුවොත් එක්ක බත් ටිකක් කන්න වෙලාවක් නැහැ. ටයිල් කටයක් අල්ල ගන්න විද්‍යාවක් අපරාධ කරගන්න අදහසක් නැහැ. ටොයිලට් එකේ දොරට තහඩු දෙක ප්‍රීප්‍රයක් ගහලා තියෙන බලන්න. කිසිවණක් නැහැ. තාත්තලා සමහරුන්ට ගානක් නැහැ ළමයි ලොකු වෙනවා. අවුරුද්ද අන්තිමට කියන ඉස්කෝල බඩු කට්ටලේ ගන්න 30000ක් විතර යනවා. බීබු සිගරට් කන්ද සල්ලි එක්ක හොයනවා මොකද? මිනිස්සු ජීවිත නිකන් නිස්කාරණේ නාස්ති කරගන්නවා. එනිසා සත්පුරුෂ පින්වත්නි කවදාවත් ඒ වගේ බාල වැඩවලට නැදියත් වෙන්න එපා. මම බොහොම කරුණාවෙන් බොහෝමනාවෙන් දේශනා කර තරුණ මහතුරු තව පාරක් මේක හිතන්න ඕනේ. මේ දරුවෝ තව පාරක් මේක හිතන්න ඕනේ. මොකද සංසාරේ කවදානම් අපි ආයේ මිනිස්සු ලව්වදින්නද? සංසාරේ කවදායි වණ ටිකක් ගන්නද? පිටුතුනේ තිරිසන් ලෝකේ ගෙම ඉපදුනොත් කවුද මේකෙන් ගොඩ එන්න? සමහර විට අකුසල් ඉස්මතු වෙන්න පුළුවන්. කුසල් ඉස්මතු කරගන්න ඕන ඌමනාවට තමයි පින්වතුනි ඔය අතෝ දන්නවන්ත කියලා මම මෙතන කියන්නේ බුද්ධ වත කරන්නේ කියලා. හොඳට බුද්ධ වත කරා. කේන්ද්‍රවා ගාලේ බුදුහාමුදුරුවෝ වෙනුවෙන් තරුණ මහත්තු දරුවෝ උදේ නැගිටලා පැන් විදුරුව තියන්න බුදුහාමුදුරුවන්ට කවදාවත් වරදින්නේ නැහැ පිටුතුනේ. අපේ තාත්තලා උදේට ගෙදර බුදු පූජාව තියන. උයන් නැතුව අපි හිතමු කර මේ පැත්තට පාන්දෝල යනවද නැහැ? උදේට ඉහින් ගානේ යනවනේ පින්නතොට. බණිස් කෙලිය හරි කමක් නැහැ. බුදු පූජාව තියන්න. මම මේ කන්නඩ දුදියන්න කියනවද මේවා? තියෙන්නේ මොකක්ද? වතුර වීදුරුවා. කියලා වඳින්න ඕක පින්නතොට. පුදුම සහනයක් ඉඳලේ මම තාත්තලාට අපි කොල්ලොන්ටගේ තරුණ මහතුරුන්ට දෙන්නගිටලා පැන් ටික තියලා අත් දෙක දෝතට අරගෙන නරලට ගත්තා. අපි බුදුහාමුදුරුවෝ උත්තරයන් වහන්සේ අසංඛේය වූ කල්ප
ලක්ෂ 4ක් පාරමිතා පිරුවේ කවුරු වෙනුවෙන්ද? එලා පිළිතුරේ තථාගතයන් වහන්සේගේ සෙවණේ. මේ බුදුහාමුදුරුවෝ දිහා බලාගෙන සංසාරේ කවදා බණහන්නද පිළිතුරේ. මම සතුටට හොරන්න පුළුවන්. මම මේ බත්තියෙන් තන කොස් කියලා පන්සල් වලට මතාරින්ද කියනවා නෙමෙයි හොඳ. පැත්තන්ගේ ආධ්‍යාත්මයයි හැදෙන්න ඕනේ. පැත්තන්ගේ කියන්නේ විනයෝච සුසික්ඛිතෝනේ මංගල සූත්‍රයේ බුදුහාමුදුරුවෝ උගන්වනවා. හොඳ විනය. දහපාසල් දවසට පල්ලෙහා ටොයිලට් වලට යන්න පුළුවන්. ඉස්කෝලේ ටොයිලට් එකට යන්න පුළුවන්. මොකද දරුවන්ට දෙමව්පියන්ට හොඳ විනයක් තියෙන්න ඕනේ. තොරණෙන් ඇතුල් වෙනකොට මෙතන මොකද්ද මතක් වෙන්නේ? බණ කියන්න වෙලාවක් නෑ, පැයක් ඉවර වෙලා තියෙන්නේ. ඇතුල් වෙනකොට මතක් වෙන්න ඕනේ පළවෙනි වැලි කැටේ බෑගෙන. වෙනතුනේ මේ දරුවන් වැඩ ඉන්න භූමියට යන අර පිළියැත්තේ ගලවලා මේ හොරා පොරොන්ද නැහැ. මම බොහෝ බෙදලා උසරනේ. ලොක්කරලා ඇවිල්ලා පූසේ. ඒකා පූසේ පින්නද කොහෙන් ආවත් දන්නේ. කෙසේ හෝ වේවා ඒ පූසේ කී මොදලට කල්පනා කරන්න. ඔය යනකොට එහෙම අනුන්ගේ දේ පුදාගෙන යන්නේ. මොකද පන්සලට ආවම මිනිස්සුන්ගේ අවංකකම තියෙන්න ඕනේ. පන්සලට ආවම මිනිස්සුන්ගේ ඒ නිමිච්චකම තියෙන්න ඕනේ. පන්සලට ඇවිල්ලා ආපහු යනකොට සෙරෙප්පු දෙක නැත්තම් මිනිස්සුන්ට මොකද වෙන්නේ? අර පන්සල් ආපුවකින් වැඩක් තියෙනවා. එනිසා වෙනතුනේ සිතුවිල්ලකින්වත් අකුසල් කරන්න එපා. සිතුවිල්ලකින්වත් අනේකට රිද්දන්න එපා. මගේ හදවතින් මම ප්‍රාර්ථනා කරනවා. බණහන් ආපුවමලාට තාත්තලාට හොඳ විනයක් හදාගන්න. හොඳ දරුවෙක් හදන්න ටොපි කොලයක්වත් පාරේ දාන්න නැති. මම දැකලා තියෙනවා සමහර අම්මලා ත්‍රිවිල් වල යනකොට ඉස්සරහට බලලා දැක්කේ නෑ වාගේ සේරම අතාරින්න පාරට. මේ පැත්තේ ඉන්නවද දැන් පාරට කුණු දාන්නද නැද්ද මම හිතන්නේ. දැන් නිකන් කොහොම හිතලා ඉවරයක් කරමු. බණ අහනකම මොකද්ද හිතන්න ඕනේ? මම පාරට කුණු දානවද නැද්ද? වෙනස අතුගාලා දාන්න එපා නේද? හොඳ හැදිච්ච එකම හොඳ විනයක් මිනිස්සුන්ට තියෙන්න ඕනේ. ඒවත් එක්ක තමයි මිනිස්සුන්ගේ සාර ධර්ම කියන්නේ නැතිලා තියෙන්නේ. ඒ නිසා කාලයකින් ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය නිකන් නිස්කාරණේ නාස්තික ගන්නත් පවුල පන්සල වගේ තියාගෙන හොඳට ඉන්න. පොයට පන්සලට එන්න. බොමළුවේ චෛත්‍යමළුව අමදි. බුදු මන්දිරය අමදි. බුදුහාමුදුරුවෝ වෙනුවෙන් කල්පවෙන්න. නත්ති මේ සරණං අඤ්ඤා. බුදුරේ සරණං වරං අපිට අපේ බුදුහාමුදුරුවෝගෙන් තොර සරණක් නැහැ. නත්ති මේ සරණං අඤ්ඤා. ධම්මෝ මේ සරණං වරං
අපේ ධර්මරත්නේ තොරසරණනේ ධර්මයේ විශ්වාස කර පුද්ගල විශ්වාස කරන්න යන්න එපා. ධර්මයේ නඩත්තු කරන්න පුද්ගලය නඩත්තු කරන්න යන්න එපා. මොකද හැම එකකම ආස්වාදයේ විඳින්න ඕන ආදීනව දැකලා හැම එකකම ආස්වාදයේ විඳින්න ආදීනව දැක්කට පස්සේ එහෙම නැත්නම් පව වෙලා මිනිස්සුන්ට පසුතැවිලි වෙන්න මේ ලෝකේ හැම එකක්ම නැති වෙනවා කියන හැඟීමෙන් මේ ලෝකේ හැම එකක්ම ජරාවටපත් වෙනවා ව්‍යාධියටපත් වෙනවා කියන හැඟීමෙන් මොකද මොන මට්ටමේ මේ බෙදලා තියෙනවද උදේට දැක්කත් මොනක් බලලා hina වෙනද මිනිස්සු ඔබුමගලේ වෙනතුනේ කවුරු හරි දැක්කහම නිරන්තරයෙන් ක්‍රෝධේ වපුරන්නේ නැතුව මනුෂ්‍යත්වයේ වපුරන්න අපේ සල්ලි අපේ රස්සා අපේ ගණන්කාර මේකට ඡන්දින්නේ නැහැ. ඔය අනේ පින්නත මම ඔය සමහර මිනිස්සු ගංගේවල් වල ඉන්නවා අනේකට සද්ද දාගෙන හරි ගමේ විදිහට කියන අලි ඔළුවෙන් ඉන්නේ. එහෙම අලි ඔළුවෙන් ඉන්න කොල්ලෙක් මට හම්බුණා පේරාදෙනේ. අවුරුදු 20 තවම ඉන්නේ. හොඳට ඇඳලා කනදලා අලි ඔළුව ගැන ඔය ඒ සිල් ගන්නේ නැහැ කුඩු විකුණා මේ පැත්තේ නැද්ද? ඒක තමයි කරන්නේ. ඔය බාසල් රුපියල් 100 200 ගන්නවා. කොල්ලා අවුරුදු 45 50 මාමලා දෙන්නෙකුට බැනගෙන යනවා. මම දැන් ගහන්නද කොහෙද ගියේ? වෙනද එකපාරම කොල්ලා කට අල්ලගත්තා. ඔය දැස් ඉදිරි පිට වෙච්ච දෙයක්. හොඳට මතක තියාගන්න. කට අල්ලගත්තා. කොල්ලා රාසුවලියා. අවුරුදු 20ක් කරේසියක්. අසුභාගේ කටයිදී ඇදවිගෙන ඒක කොල්ලා කටාල වැටෙන්න අර මිනිස්සු දෙන්නට අල්ලලා පාකිගේ ඉල්ලගේ දාලා හොස්පිටල් එකට ගිහලා ඉන්ජෙක්ෂන් දෙනවා. කවුද හිතන් ලෝකේ කවදාවත් දේවල් වෙන්නේ මේක වෙන්නේ මොකක්ද කියලා අපිට හිතා ගන්නත් බැහැ. අදමට කොරියාවේ තරුණයෙක් කියනවා කොරියාවේ මැෂින් එකක ගහලා චින්තිතම්පි භවති චින්තිතම්පි විනාශදී. ආන්දරෝනේ මේක සනාතන ධර්ම බුදුහාමුදුරුවෝ දේශනා කරු. බලන්න තථාගතයන් වහන්සේ දේශනා කරුවා. අපි දැකලා තියෙන ඕන තරම් මිනිස්සු වෛර පරිමාණයට වෛරය ප්‍රචාරය කරන්න අනේකට මඩ ගහන කටයුතු කරනකොට නිකම් මටවත් ඉඳලා නැත්නම් අපි ජීවිතය අසරණ වෙන්න තරම් තියෙනවා. ජරාව ව්‍යාධි අපි ලෙඩ වෙනවා කවුරු. අපි කාටත් රෝහලේ ඉන්න වෙනවා. අපි කාටත් බඩගින්න දැනෙනවා. අපි කාටත් කවදා හරි කණ්ඩ බැරි වෙන දවසක් එනවා. ඉබයි බඩගින්න ඉන්න වෙන දවසක් තියෙනවා පිළිතුරේ. කවුරුවත් නැති දවසක් අපිට එනවා. එදාට අපේ හිතට දැනෙන්න ඕනේ මම කිසි කෙනෙකුට වරද්දක් කරලා නැහැ. අර බුදුහාමුදුරුවෝ උගන් පුත්තාවත් දනම්මත් ඉතිබාලෝ යන්නේ. සමහර මිනිස්සු ඉන්නවා මම මේ තරුණ මහත්තුන්ට කියන එක එක්කෙනාගේ කීමට වැඩ කරන්නේ. මේ ගොඩක් කොල්ල වත කොළු වෙලා තියෙන්නේ. ඔය කවුරු හරි ළඟ තමයි ප්‍රේකරන ත්‍රිවිධවල ජීවිතේ කුලී වැඩ කරලා හරි ගමන් ස්වාධීන වුණ නැගෙන්න
මුළු දවසම වැඩ කරනවානේ 4ට විතර මොනවා ජරාවක් ගන්න. වනාතන පුළුවන් පිළිවෙල. එතකොට කියන්නේ හඳුනන ඉන්න බෑ සීකේ කියලා. මම බොරුද වෙනස. බන්ධනාගාරේ මම මොකද කරන්නේ? සීකේ කියපුවා වෙලා අතපත ගන්නවා. අමාරු වෙන්න කියලා. ඉතින් තඩි ගන්නවා. කොමානසික ලෙඩ නවත්තන්න පුළුවන්. හැබැයි අතුරට නිකම්ම නවතිනවා. අකුසල් වලට ඉස්මතු වෙන්න දෙන්න එපා. ඒ අසුර තවත් ලං කරගන්න එපා. ජීවිතේ විනාශ කරගන්න එපා වෙන. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය හරි හොඳට ලස්සනට ඉන්න. එනදී නාන ප්‍රකාර තරජන තියෙනකොට මෙහෙම කියන්නේ. නාන ප්‍රකාර තරජන තියෙනකොට මෙහෙම දේශනා කරන්නේ. දවසකට මැසේජ් 200ක් එනවා හාමුදුරුවනේ පරිස්සමෙන් කියලා. නමුත් හැම එකක්ම සුණාපරන්ත තෙරුන් වහන්සේ. සුණාපරන්තයට යනකොට බුදුහාමුදුරුවෝ කොච්චර අහනවද? ගහයි මරයි මේ හැම එකකම අවසානය පිළිබඳ කියලා නෙදී. හොඳ නරක පෙන්නලා දීලා නෙදී. කල යුක්ත නොකල යුක්ත කියලා නෙදී. එනිසා පිළිතුරේ හම්බෙච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න. අත්තාහි අත්තනෝනන්ති. අපිට දරුවෝ දෙමව්පියෝ යාළුවෝ මිත්‍රයෝ කවුරු කොහොම හිටියක් නැතත් එතකොට තරුණයෝ කියනවා අපිට කවුරුත් නැහැ කියලා. ඒක නෙමෙයි අපූර්වට කියන බැලලා යන ටික. මේ ටිකත් ඉඳලා හොම් මැරලා කියපු දෙන්න. මැරෙන්නේ එච්චර ලේසි නෑ වෙනද? ඕක එච්චර සරල නෑ. වෙනසනේ නහයට කඩට බට ගහලා කණ්ඩ පොණ්ඩ බැරුව කැසිකිලි ආගන්න බැරුව කැසිකිලි යන්න උවමනාව තියෙනවා. නමුත් යාගන්න විදියක් යන්න උවමනාව තියෙනවා යන්නේ. මගේ ජරාවේ ස්වභාවය ඔක අපිට වෙන්න සල්ලි තිබ්බා කියලා ඔකට වැඩි වෙන්නේ. ඕන කෙනෙකුට විවිධ රෝග හැදෙන්න පුළුවන්. කරජගේ මානසික ශරීරය කියලා කියන්නේ මොකෙද? මෙල්ලෙඩ ගොඩක් අනුකූල 80කට ශරීරය නව 90ක් රෝග නව 90ක් ව්‍යාධි මොනවාද මේක නැත්තේ? කැන්සර් හොස්පිටල් එක ළඟනේ තියෙන්නේ. විශ්වවිද්‍යාල දුක එන්නතේ පාටික කඩින් ගා ගන්න බෑ. මෙඩිකල් අඹරලා පටේකින් ආයෙත් දාන්න. සල්ලි මොකටද? මම ජීවිතේ විනාශ වෙයි කියනවනේ මේ ජරාව ව්‍යාධි. එහෙම ඉඳලා මැරිලා ගියාට පස්සේ අවුරුදු 100කින් 150කින් මේ වගේ කවුරු ඉඳීද මේ තැන්වල මොනවාදී? එහෙනම් මිනිසත්කමේ නාස්ති කරගන්න නැතුව සත්පුරුෂෝ විදියට ඉන්න. කවදා හරි හොඳ හඳුරු කෙනෙක් කෙනාලා හොඳ බණක් අහන්න. එතකම් මම මේ කියන විදියට ඉන්න. බුද්ධවාද හොඳට කරන්න. උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට පෑන් ටික දියා. දාන ටික පූජා කරන්න. නැත්නම් අම්මයි තාත්තයි දරුවෝ එකට බුදුමද? මේක සුළු බොනවද නැහැ. ඔය
වෙන්න එපා ගෙවල් වල. මම තාත්තලාට කියන්නේ තාත්තලා වගේ සත්තු වගේ හැදෙන්න එපා. අම්මලා විදිහට ඉන්න. අම්මලා විදිහට ඉන්න. තාත්තලා විදිහට ඉන්න. ඇවිස්සෙන්න පිප්පෙන්න හැම වෙලේම කෑකෝ ගන්න උනාට කියන්නේ. බය ප්‍රීතියත් එක්ක ගෙවල් වල ඉන්න එපා. දරුවන්ට කට පුරා කට ඇරලා කියන්න ඕන මගේ තාත්තා මගේ අම්මා. දෙමව්පියෝ කියන්න ඕන මගේ දුව මගේ පුතා. ඉන්න ගන්නතත් කණ්ඩ ගන්නතත් කමන්නේ පින්නත් බුදුවරු දේශනා කරේ සන්තුට්ටි පරමන්දන. කවුද දේශනා කරේ? බුදුවරු. සතුට තමයි පරම ධනය. සතුට පරම ධනය කොටගෙන ජීවත් වෙන්න මේ පිළිතුරු දලදා ආම්තුලෝගේ පිහිට ආශිර්වාදය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මෙතුම් පින්කම් සංවිධානය කරන අපේ පන්සල පින්නතුනි පුදුම විදියට හැදෙනවනේ. අස්වාත්මන් වදින් දෙපා ලෝකහාමුදුරුවන්ට මම හිතන්නේ විහාරයක් හදනවද කොහෙද නේ? මේ වැඩ ඉවරයි වගේ නෑ. ඉස්සරහ ගියාම බුදියන්ට දැනක් තිබෙන්නේ නැහැ බියු නිදාගන්න. ඔව් මිලන්ජාට කියනවනේ. දැන් ඕන තරම් හාමුදුරුවන්ට ඇවිල්ලා ඉන්න ලෝකහාරවල හදන්නද හදන්න. කාටද? අපොදුවේ මහා සංඝයාගේ පරිභෝජනය. එසා පින්නතුනි මේ විහාර කර්මාන්ත දැඩි විය යුතුයි. ලෝකහාරවලට හරියම වාහනයක්වත් නැහැ මම හිතන්නේ පාරට වැගන්නාරේ ගන්න තාමත්. මොකද ඒ ඔළුවේ තියෙන හැම වෙලේම මොකක්ද? පන්සලයි දායක රස්සාවක් වෙනවද මන්දාරියට? පුදුම විදිහට උන්වහන්සේලා දායකයන්ගේ ආගමික කටයුතු වලට පින්නතුනි ආගමික කටයුතු කරනකොට ඕන තරම් වරදින්න පුළුවන්. ඔය පින්නතුනි මම වෙනුනාට තරම් මිනිස්සුන්ගේ බණට ආරාධනා කරන්න යනකොට හිතනවා පින්නතුනි වඩාම දුවයිද කියලා. එච්චරම ආදරයක්. බැරි වෙලාවත් මාස 4කට විතර කලින් මම බණ කැන්සල් කරනවා. යන්න අපහසු. පහුගිය දවස්වල කියනවා දැන් කතා කරලා සම්සාරල කියලා දෙන්න සතිය 3කට වඩා යන්න එපා. එකක් විනාඩි 45කට වඩා කියන්න එපා කියලා මාස 6ක් විතර යනවා. ඒ මොන දවසකට 4 ගන්න බණ කියලාගෙන එහෙම කියනකොට කියනවා මේ ඒකනේ දැන් සේරම හරි. මිනිස්සු කවදාවත් හාමුදුරුවෝ ගැන හිතන්නේ නැහැ. ඒ ආත්මාර්ථකාමී. මිනිස්සු try කරන්නේ බණ කියවන්න නෙවෙයි තියෙන්නේ. හාමුදුරුවෝ කියනවා අලස් වෙන්නට අහලා. මම අහවලා ගෙන්නවා කියලා. ඉතින් අපට පලාතට නිකන් බණ අහන්නේ. මිනිස්සු දැන් බලන්න දාලා කන්න ලෑස්ති කරලා. ඕක කරපුවම හරි කියලා. එහෙම පින්කම් කරන්න බලන්න. ඒවා භෞතිකයි ඒවා නාමිකයි. දැන් අපි හිතමු වාත්තිදී තව දැනක බණක් තියෙනවා. එතෙන්ට ගිහිල්ලා එතෙන්ට කියනවා අතෙන්ට ආවල් දවසේ නෝ එහිඳ එතෙන්ට නෑ එතෙන්ට බෑ මෙතනක් බණක් කියන්න ඕන. ඒක මොනවාද මිනිස්සුන්ගේ? මිනිස්සුන්ගේ බොහොම බාල අදහස්. ධර්මයේ හැසිරෙන්න මොනවාක් නෙවෙයි. එනිසා සත්පුරුෂ වෙනදොත් මම පොඩි ඉල්ලීමක් කරන්න. මේ පන්සල් හොඳට රැක ගන්න. හාමුදුරුවන්ට ඊර්ෂ්‍යා කරන පිරිස් ඕන තරම් ඇති. මේ අපේ ලොකු හාමුදුරුවෝ මේ පොඩි හාමුදුරුවෝ හදා ඒ දවස්වල තියෙනකොට ලොකුහාම දන්නේ අහන්නේවත්. උන්වහන්සේලා නිරායාසයෙන් මේවා සාංගික කරලා දීලා වෙනතොත්
ප්‍රාසංගිකයි. නිසා තව ගොඩනගන්න විහාර මන්දිර බුද්ධ මන්දිර හදන්න. ඒ වගේම මිනිස්සුන්ගේ යහපත් ගති පැවතුම් ඔය පණ කියන ඒ වගේ ටික ටික හරි අරගෙන හරි ගස ගන්න. ආම්දුරුගඩ පාඩ හොයන්න යන්න එපා. වැරදි කියන්න සමහරු රස්සාව විදිහට මේක කරනවා. අපි කියනවනේ පෞල් පන්සල් වගේ කරන්න කියලා. පෞල් පන්සල් වගේ තියාගන්න තු සමහර වෙනවා පන්සල පෞල් වගේ තියාගන්න. එහෙම පන්සල් බෝධල් කරගන්න එපා. එහෙම නැද්ද? නමුත් බොහෝ තැන්වල එහෙමයි. සමහර වෙන්නම විඩක්වත් නැද්ද කියලා අහගෙන ගොඩ වෙන්න. එහෙනම් වෙනතුනේ සාසනික කාර්යමන සිද්ධ කරගන්න වික්ෂෝරාගින් ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා පතක්. එතන කිසි කෙනෙක් අනුන්ගේ දේවල් හොයන්න එපා. ඔයා කැත පුරුදුනේ. පුළුවන් තරම් බලන්න අනේකගේ දේවල් හොයන්නත් තමන්ගේ වැරද්ද දකින්න. මිනිස්සු විවේචනය කරන්නේ තමන් කරන වැරද්දද අනුන් කරන වැරද්දද? ඇත්තටම මිනිස්සුන්ට කේන්ති යන්නේ අපි කරන වැරදි වලටද අනුන් කරන වැරදි වලටද? මොකටද අනුන් කරන වැරදි වලට අපි කේන්ති ගන්න? ඒ නිසා දවසින් දවස ජීවිතේ කරපු වැරදි මොනවා හරි කායික හෝ වේවා වාචසික හෝ වේවා මානසික හෝ වේවා මොකක් හරි වැරද්දක් තියෙනවා නම් ඒවයින් කරන්න. තමන්ගේ අරමුණු බොහොම සත්පුරුෂ කරගන්න. බාලය ඇසුරු කරන්න එපා, සත්පුරුෂ ඇසුරු කරන්න. අවසාන වශයෙන් අපි ජරාවෙන් ව්‍යාධියෙන් පස්සේ මැරෙන මිනිස්සු කියලා මතකෙ තියාගන්න. ලැබපු මිනිසත් භවය පවු නොකර පින් සිද්ධ කරගන්න ශක්තිය ලැබේවා සාදු. භාර්යාව සහ දූ දරුවන් විසින් අවුරුදු 1කමාරකට කලින් මිය ගියේ. ඒක මේ හොඳ නායකතරමට මේ පින්කම කියලා සති 3ක්වත් නැහැ. බොහොම පුංචි කාලේ දැන් ඒකෝටික අපිට දින දෙන්න නැති කියලා මේ ලොකු හාමුදුරුවෝ වෙනුවෙන් මම මේ වැඩි සෝමරතන හාමුදුරුවෝ වෙනුවෙන් වැඩි අත්තිරිය පියරතනාරාමයේ කියන්නේ පින්බිම. මෙහි දායකයන්ගේ දානේ ඕන තරම් වරදලා තියෙනවා. ඒ හින්දා අපේ ජීවිත ගොඩනැගුණු එකේ කොටසක් තියෙනවා මොකක්ද? පියරතනාරාමේ දායකයෙක්. පැහැදිලිද මං කියන්නේ? ඔකයි කියන්නේ පුණ්‍යපෙත්තන් අනුත්තරං මහා සංඝයාට දෙන එක. ඒක හරි අනුත්තර වෙන්නේ පුණ්‍ය ශේස්ත්‍රයක් වෙන්නේ. එදා අත්තිරිය දායකව අපිට දාන දුන්නේ නැත්නම් අද මෙහෙම බණ කියන්න පුළුවන්. එදා නඩත්තු කරේ නැත්නම් පෝෂණය කරේ නැත්නම් මෙහෙම බණ කියන්න පුළුවන්. පැහැදිලිද අපි කවදා හරි කරන දෙයක යහපත කවදා හරි මුදුන්පත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ බොහොම හොඳ කටයුත්තක් මේ සිද්ධ කරන්නේ පන්සල් තුල. එමියගේ එල්වී පුණ්‍යදාස මහතාට පින් අනුමෝදන් කරන්න. හරි අපූර්ව පින්කම. දැන් මේ අපි බණ කියන වචනයක් ගානේ දන් දීපු දායකයන්ට පින් සිද්ධ වෙන්නේ අංශයට. අද මේ අහපු බණ පදයක් ගානේ කාටද පින් අයිති වෙන්නේ? එල්වී ඒ පුණ්‍යදාස පියතුමාට. ඇයි මේ පින්කම කරන්නේ එතුමා වෙනුවෙන්.
එතුමාට පින් අයිති වේවා. උතුම් නිවනින් සැනසේවා සාදු කියලා බලන්න. රෝහිණී සෙනෙවිරත්න භාර්යාව චාරිකා රෝෂිනී දුව ලසන්ත රාජපක්ෂ බෑන් නාලකේරන්ද පුතා තරිඳු විජයමාන්න ලේලි අධ්‍යාපනය හදාරන තනුලි රාජපක්ෂ ධනුල් රාජපක්ෂ පුත්‍රයන්ට ආශිර්වාද කරනවා. සුවිසි අනන්ත බුදුගුණේ බලයෙන් යහපතක්ම වේවා සාදු කියලා බලන්න. බණහන්දා සියලු දෙනාට නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ලෙඩ දුක කරදරයක් නම් කවදාවත් හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. පැතුම්ගේ ජීවිතයේ තියෙන යහපත් අරමුණු සියල්ල සරල ප්‍රකාරයෙන් සාර්ථක වේවා. අදුබඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. සසර කෙලවර සියලු දෙවියන්ට පින් අයිති වේවා. සංසාරේ කවදාවත් දුගතියක නම් උපදින්න එපා. අකල් මරණයකට සහ පිපාසාවකට ගොදුරු නොවේවා. අමා මහ නිර්වාණය සාක්ෂාත් කරගන්න මේ පින් පාරමිතාවක් වේවා සාදු කියලා පින් අනුමෝදන් කරමු. ගෞරවනීය ලොකු හාමුදුරුවෝ මගේ කල්යාණ මිත්‍ර කණෝල්දනේ සුවඳතර පණ්ඩිත හාමුදුරුවෝ, උන්වහන්සේ නිසා තමයි අපි මේ ස්ථානයට පැමිණි. විහාරවාසී මහා සංඝරත්නයට ශාසනික කටයුතු සිද්ධ කරන්නට අවශ්‍ය ශක්තිය, යෝධ බලය, යෝධ වීරිය ලැබේවා සාදු කියලා ප්‍රතන්. අවසානයේ නිවන් දකින්න මේ පින් පාරමිතාවක් වේවා සාදු සාදු සාදු. ඔහොම වැදගත් ආශිර්වාද කරනවා. සබ්බීතියෝ යජ්ජන්තෝ සබ්බ රෝගෝ විනස්සතෝ මාතේ භවත්තංකරායෝ සුඛී දීඝායුකෝ භව සුභත්තේ වාතරවං සරණයි. නමෝගම දේරුවන් සරණයි. කවුරුවත් කලබල කරන්න එපා. කඩා බිඳගෙන ඉන්නත් එපා. කඩා බිඳගෙන යන්නත් එපා. ආමුදුරෝ වණ කියනවා. මේ වණ කියන දේ අහගෙන පිළිකර පූජා කරන්න පුළුවන්. ආමුදුරෝ අපේ මනසලේ